Welcome to AchiZ Production. Visit our website www.MrAchiYa.com. 2021 June 23 Microsoft එකෙන් official event එකක් තියලා announce කරනවා. අපි මේ වෙනකොට use කරන Windows 10 වෙනුවට අලුතෙන්ම Windows 11 කියලා OS එකක් එයාලා release කරන්න සූදානම්ින් ඉන්නවා සහ මේ OS එකේ තියෙන advantages කිහිපයක් මෙයාලා මේ event එකේදී අපිට පෙන්නනවා summary එකක් විදියට. ඉතින් මෙතනදී මීට කලින් අපිට බලා ගන්න පුළුවන් වෙනවා මීට සතියකට කලින් Windows 11 live set කළ හැකි ඒ Microsoft එකෙන් පෙන්නපු OS එකට 100%ක්ම සමාන UI එකක් තියෙන OS එකක් ලීක් වෙනවා. ඉතින් මේ OS එක ඔයා සමහර විට මේ වෙනකොට ඉන්ස්ටෝල් කරගෙන නැති. එහෙම නැත්නම් ඉන්ස්ටෝල් කරන් බලාගෙන නැති. අවුරුද්දේ අන්තිම වෙනකොට තමයි මම හිතන්නේ Windows 11 බලා ගන්න පුළුවන් මේ Microsoft එකෙන් official විදිහට announce කරනවා. ඉතින් සමහර විට ඔයාට මේ official විදිහට announce කරන්නකම් ඉවසන් ඉන්න බැරි කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඔයාත් මේ copy එක එහෙම නැත්නම් මේ Chinese version එක ඉන්ස්ටෝල් කරන්න යනවා වෙන්න පුළුවන්. ඉතින් පොඩ්ඩක් ඉන්න අපි බලමු මේක අද ඉන්ස්ටෝල් කරනවද නැද්ද එහෙම නැත්නම් අලුතෙන් එන Windows 11 OS එක රිලීස් වුණාට පස්සේ ඒක ඉන්ස්ටෝල් කරන් හිටන් ඉන්නවනම් ඔයා රිලීස් වුණ ගමන් එහෙනම් අපි පොඩ්ඩක් බලමු ඒක අද ඉන්ස්ටෝල් කරන්නද එපාද ඇයි එපා නම් මේ හේතු කාරණා වගේ දේවල්. ඉතින් අපි ගොඩක් වෙලාවට හේතුවක් තමයි මේ Windows එකට switch වෙන්න අපිට Microsoft ලා ගොඩක් වෙලාවට දෙන්නේ නෑ මේ වගේ future update එක. මොකද අපිට බලා ගන්න පුළුවන් වෙනවා Mac users ලට එයාලට අලුතෙන්ම update දෙනවා මේක UI change වෙනවා. ඒ කියන්නේ Mac කියන්නේ ගොඩක් වෙලාවට up to date තියෙන OS එක. නමුත් Windows කියන්නේ ඉච්චර ලොකුවට up to date තියෙන්නේ නෑ. මොකද මෙයාලා Windows 10 එක release කරද්දී මෙයාලා කිව්වා ආයි මේකට අපි අලුතෙන් OS release කරන්නේ නෑ. අපි මේ Windows 10 එකම update කරගෙන යනවා කියලා. නමුත් මෙයාලා අපි software වගේ දේවල් optimize කරාට UI ලොකු අප්ඩේට් එකක් දුන්නේ නැති නිසා තමයි අපි ගොඩක් වෙලාවට මේ Windows 11 වලට කියන්නේ අපිට අලුත් fresh look එකක් එන්න. ඒ කියන්නේ fresh ගතියක් ගන්න තමයි අපි මේ Windows 11 වලට switch and try කරන්නේ. මොකද අපි මේ වෙනකොට මොකද මමත් උනත් personally මමත් use කරනවා Teams එහෙම. මොකද අර Windows වල තියෙන boring look එක යවලා ටිකක් fresh කරගන්න. ඒ කියන්නේ තොරණක් වගේ සමහර වෙලාවට අපිට use කරන්න ඕනත් ඒකටත් අදාළ Teams තියෙනවා. අපි ආසන Mac OS එකට අපි Mac OS එක වගේ මේක mod කරලා use කරනවානේ. ඉතින් අන්න ඒක නිසා තමයි අපිටත් මේ Windows වල තියෙන boring look එක අයින් වෙන්න තමයි අපි මේ Teams වගේ දේවල් use කරනවා. ඉතින් ඒ නිසා Microsoft ලා මේක තේරුම්ගෙන වෙන්න පුළුවන් සමහර විට මේ Windows 11 එකේ UI change කරන්න නැත්තේ අපිට ගොඩක් ආස හිතෙන විදිහට but මම කියන්නේ මේක දැම්ම switch වෙන්න එපා කියලා. මොකද අපිට බලා ගන්න පුළුවන් වෙනවා Windows 8 එක release වෙනවත් එක්කම මේක මිනිස්සු reject කරලා දැම්ම. මොකද මේක non user friendly වුණා. මොකද මේකේ තිබ්බ design එක සහ මේකේ අපිට වැඩ කටයුතු කරගන්න අමාරුයි. මොකද මේක tablet එකකට target කරලා තමයි මේක tablet OS එකක් විදිහට තමයි Microsoft ලා release කරේ. ඉතින් මේක කෙලින්ම reject වුණා. ඒ වගේම තමයි මේක related OS එකක් ඊට පස්සේ මෙයාලා ආයෙත් modify කරලා release කරා. ඊට පස්සේ ඒක තමයි 8.1 උනේ Windows. ඉතින් ඒකත් මිනිස්සු අතින් reject වුණා. මොකද මේ දෙකම තනිකරම අමුමේ phase වෙලා ගියා. ඉතින් ඊට පස්සේ මිනිස්සු අතර ටිකක් හරි يعني මිනිස්සුන්ගේ හිත ටිකක් හරි දිනාගත්ත OS එක තමයි Windows 10 උනේ. ඉතින් මේ Windows 10 එකත් release කළා මාස 6ක් විතර යනකම් මේකේ bug ගොඩක් බලා ගන්න පුළුවන් වුණා. මේකේ අන්තිමයි feedback මාස 6 විතර යනකම්. ඉතින් ඒක නිසා අපි පොඩ්ඩක් කිව්ව Windows 11 OS එක release වෙලා ටික කාලයක් බලාගෙන ඉමු මේක. මොකද අපි අඩු මාසයක් අතිවසම එතකොට YouTube එකේ එන්න reviews ටික ඇවිල්ලා ඊට පස්සේ අපිට මේක use කරන එකෙන් අහන්න පුළුවන් කොහොමද මේක කොහොමද optimized ඔයා use කරන softwares ටිකට මේක ඇත්තටම ඔයාලට හොඳ වැඩක් කරගන්න පුළුවන් OS එකක්ද කියලා. මොකද අපි හදිසියෙන්වත් ඔයාගේ carrier එකෙන් build වෙලා තියෙන ඔයාගේ PC එක උඩ වෙන්න පුළුවන්. ඉතින් ඔයා video editor කෙනෙක් වෙන්න පුළුවන්, graphic designer කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඔයාගේ full carrier එකම මේ PC එක උඩ තමයි build වෙලා තියෙන්නේ. ඔයා use කරන software ටික හදිසියෙන්වත් crash වුණොත් ඔයාට කොච්චර ලොකු ඒ කියන්නේ කොච්චර ස්ට්‍රෙස් එකක් එයිද. ඉතින් ඒක නිසා දැම්ම Windows 11 වලට යන්න එපා කියන එක තමයි මම personally කියනවා. Windows අපි optimize කරලා තියෙනවා. ඉතින් මෙයාලා මේක මොන විදිහට optimize කරලා කියද කියලා කියන්න බෑ. සමහර විට මේකේ crash file සහ temporary file වැඩි වෙන්න පුළුවන්. එහෙම වුණොත් අපේ PC එකට ගොඩක් වෙලාවට stuck වෙන්න කියන සම්භාව්‍යතාවය ගොඩක්ම වැඩි. ඉතින් ඒක නිසා අද්දිවම අපි මාසයක් අතෙම මේ OS එක release කළා. එහෙම නැත්නම් මේ copy එක install කරගන්න ඕන නම් මෙතනදී ඔයාලට ලොකු risk එකක් තියෙනවා. ඔයා වැඩ කර ඉන්න PC එකටම මේක install කරන්න නම් මොකද මේකදී ඔයාලා සමහර විට දන්නේ නැතුව ඇති ransomware ඒ වගේම තමයි viruses වගේ දේවල් මේ source file ඇතුලේ දාලා වන්න පුළුවන්. මොකද මේක අපි software torrent එකකින් download කරලා ආයි install කරනකොට ලොකු risk එකක් තියෙනවා. මොකද අපි මේක install කරන්නේ fully OS එකට, ඒ කියන්නේ computer එකේ run වෙන hard එක කියලා කියන්නත් පුළුවන්. ඒ කියන්නේ computer එකේ හදවත වගේ තමයි අපි මේකට install කරන්නේ. ඉතින් ඒක නිසා මම නම් කොයි වෙලාවකවත් recommend කරන්නේ Chinese copy එක ඔයාලා install කරගන්න Microsoft එකේ official එන Windows OS එක release වෙන ගමන් install කරන්න කිව්වත් මම නම් කොයි වෙලාවකවත් recommend කරන්නේ නැහැ. මොකද අපි වැඩ කර ඉන්න computer එකට මේකට install කරලා හදිසියෙන් ransomware එකක් ආවොත් අපිට
අපිට කර කියා ගන්න දෙයක් නැති වෙනවා එතනදී. මොකද අපේ work station එකට අපි කොච්චර virus guard දැම්මත් මේ ransomware එකකට එන්න කියන සම්භාවිතය ගොඩක්ම වැඩි. මොකද මම දන්න කෙනෙක්ගෙත් කම්පියුටර් එක අරගෙන දවස් දෙකෙන් එයාගේ එක software එකක් download කරන්න ගිහිලා ransomware එකක් ආවයි කියන්නේ හිතා ගන්න පුළුවන් නේ. දවස් දෙකෙන් ransomware එක මෙයාව attack කරලා මෙයාගේ ඔක්කොම files ටික block කරලා දැම්ම access කරන්න බැරි වෙන්න. Windows OS එකට ඔයත් යනවාද කියන එක පොඩ්ඩක් හිතලා බලන්න. ඔයාගේ brain එකෙන් අහලා බලන්න මම මේකට යන්නද මම මේකට යන්න එපාද කියලා දැම්ම. මොකද ඔයාගේ work station එකට මේක සියෙන්වත් ransomware එක ආවොත් ඔයාට කර කියා ගන්න දෙයක් නැති වෙනවා අන්න එතනදී. ඉතින් ඔයාට මේ OS එක install කරලා බලන්න තරම් කහනවා නම් ඉතින් ඇත්තටම මම කියන්නේ ඔයාට කරන් දෙන්නේ පොඩිම පොඩි දේ. ඔයාට backup machine එකකට දාගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාග තියෙනවා නම් backup computer එකක් ඔයාට පුළුවන් වෙනවා අන්න ඒ computer එක මේක install කරලා බලන්න. ඉතින් මේ facility එක හැමෝටම නැහැ. ඉතින් ඒක නිසා මම ඔයාලට කියන්නම් මේක ඇත්තටම ඔයාට ආස නම් use කරලා බලන්න මොන වගේද user experience එක කියලා ඔයාලට පුළුවන් වෙනවා. VM box එකක් install කරලා බලන්න. එහෙම නැත්නම් virtual box එකක් install කරලා බලන්න පුළුවන් වෙනවා ඔයාට. මොකද මේකදී කරන්නේ ඔයාගේ computer එක ඇතුළෙම තවත් computer එකක් හදලා ඒ computer එක ඔයාලට පුළුවන් වෙනවා මේ OS එක run කරලා කිසිම ගින්නක් නැතුව බලන්න මේකේ. මොකද ඔයාට virus එකක් ආවත් එන්නේ ඔයාගේ computer එකට නෙවෙයි ඔයාගේ computer එක ඇතුලේ තියෙන virtual box එකට තමයි මේ virus එකෙන් attack වෙන්නේ. ඉතින් ඒක නිසා ඔයාට කිසිම බයක් වෙන්න ඕනේ නැහැ මේ virtual box එකට install කරන්න. but මම මේකත් recommend කරන්නේ නැහැ. ඉතින් ඔයාට ඇත්තටම ආසාවක් තියෙනවා නම් ඔයාට කරන් තියෙන backup machine ගොඩක් තියෙනවා නම් ඔයාගේ එකට install කරලා බලන්න. මේක මාසයක් දෙකක් use කරලා ඔයාට කිසිම අවුලක් නැත්නම් ඔයාට පුළුවන් වෙනවා කෙලින්ම switch වෙන්න. මොකද එකපාර switch වෙන්න යන්න එපා. මොකද මේ risk එක වැඩි bugs තියෙන්න පුළුවන් මේ වගේ ගොඩක්ම වෙලාවට. මොකද මම දන්නේ කීප දෙනෙක්ම අයිත් Windows 10 වලටම මෙයාලා switch වුණා. මොකද තික්ුණ Chinese ඉතින් මම මේ වීඩියෝ කාරක හදන්න ටිකක් කල් ගත්තේ. මට හරියටම හිතාගන්න බැරිව හිටියේ ඊයේ තිබ්බ event එකෙන් මෙයාලා මේක release කරායිද එහෙම නැත්නම් release නොකරයිද කියලා. ඉතින් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. තාමත් මෙයාලා මේක release කරන්නේ නැහැ. ඉතින් ඒක නිසා ඔයාලා තියෙනවනේ ඒ කියන්නේ මටත් පට්ටාසයි use කරලා බලන්න. ඉතින් මමත් හිතාගෙන ඉන්නේ VM එකකට හරි install කරලා බලන්න. නමුත් ඊට වඩා හොඳ විදියක් තියෙනවා. අපි AchiYa කියන අයියා හදලා තියෙන මේ web එකක් හදලා තියෙන website එකක්. ඉතින් මේක හදලා තියෙන තනිකරම මේ Windows 11 leak OS එකේ විදියටම ඒ කියන්නේ ඔයාලට install කරන්න නැතුව මෙතනදී ඔයාලට පුළුවන් experience කරලා බලන්න මොන වගේද මේක කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් මේක mobile වලට optimize කරලා නැහැ. ඔයාලට mobile එකෙන් කරනවට බලනවා නම් මේක ඔයාලට කන්ටේ desktop mode එකට switch වෙලා ඔයාලට පුළුවන් වෙනවා මේක experience කරලා බලන්න. මම පල්ල description එකේ ඔයාලට link එක දීලා තියන්නම් මේ website එක ඔයාලට පුළුවන් එතනින් experience කරලා බලන්න මොන වගේද මේ OS එක computer එකට install කරන්නේ නැතුව මොන වගේද මේ fresh look එක කියලා. මොකද මමත් එතනදී ගොඩක් experience කරා. ඉතින් ඒක නිසා තමයි මට පොඩ්ඩක් install කරන්න තියෙන idea එක පොඩ්ඩක් වෙනස් උනේ VM එකකට උනා. ඉතින් මම කියන්නේ ඔයා VM එකකට install කරලා බලන්න. මොකද නැත්තම් ඔයාගේ computer එකේ තියෙන ඔයා වැඩ කර ඉන්න file ටික නැතුනොත් ඔයාට කර කියා ගන්න දෙයක් නැති නිසා. ඉතින් එහෙනම් අලුත් වීඩියෝ සෙට් එකක් ඔයගොල්ලෝ හැමෝටම ටටා බයි සී වද වීඩියෝ ගොඩක්ම අඩුපාඩු තියෙන නැති. මොකද මේක හරියට plan කරලා කරන වීඩියෝ නෙමෙයි. මේක මේ පැය දෙක තුනෙන් plan කරගත්ත වීඩියෝ. ඔයාලට මට පොඩි announcement එකක් තමයි දෙන්න ඕනේ. එහෙනම් අලුත් වීඩියෝ සෙට් එකක් ඔයගොල්ලෝ හැමෝටම ටටා බයි සී. මම MrAchiYa. good luck. Welcome to AchiZ Production. Visit our website www.MrAchiYa.com.